රිසල්ට් ආවට පස්සේ හිතුවතරම් ලකුණක් නැද්ද? යාළුවෝ ඔක්කොම කැම්පස් යන්න ලෑස්ති වෙද්දි මට ආයෙත් ඒලල් කරන්න වෙනවා නේද කියලා හිතිලා ඔළුව සම්පූර්ණයෙන්ම අවුල් වෙලා තින්නේ. මට බැරිවෙයිද මම මෝඩෙක්ද කියලා හිත අඬ ඉන්නවනම් මේ වීඩියෝ එක වෙන කාටවත් නෙවෙයි ඔයාටම. වීඩියෝ එක ඉවරනකල් බලන්ඩ අද මම ඔයාගේ ඔළුවේ තියෙන ඒ ප්‍රශ්න ඔක්කොම වෙනස් කරනවා. ගොඩක් ළමයි වගේම දෙමව්පියෝ හිතන්නේ සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි එකක් කරනවා කියන්නේ ලොකු පරාජයක්. එහෙමත් නැත්තම් ඒ ළමයාට මොලේ නැහැ කියලා. හැබැයි ඇත්තම කතාව ඒක නෙවෙයි. ඔයා ෆස්ට් ෂයි එකේදී අසමත් උනේ එහෙම නැත්තම් රිසල්ට් මදි උනේ ඔයාගේ මොලේ නැතිකමටවත් ඔයාගේ අදක්ෂකමකටවත් නෙවෙයි. 100%ක්ම ඒක උනේ ඔයා පාවිච්චි කරපු ක්‍රමවේදේ. සමහර විට ඔයා නෝට්ස් කටපාඩම් කරන්න ඇති. හැබැයි පාස් පේපර් කරලා නැතුව ඇති. සමහර විට ටියුෂන් පන්ති 3-4කට ගියාට තනියම පාඩම් කරන්න වෙලාවක් වෙන් කරගත්තේ නැතුව ඇති. ඒ නිසා මුලින්ම ඔළුවට දාගන්න සෙකන්ඩ් ෂයි කියන්නේ තර්ඩ් ෂයි කියන්නේ දඬුවමක් නෙවෙයි. ඒක ඔයාට හම්බුන සුපරිම සෙකන්ඩ් චාන්ස් එකක්. පරණ වැරදි ටික හදාගෙන ගිය පාරට වඩා දෙගුණයක් ස්මාර්ට් විදියට ගේමට බහින්න තියෙන හොඳම අවස්ථාව. ෆස්ට් ෂයි එකේදී ඔයාට තිබුණ නැති ලොකුම ආයුධයක් දැන් ඔයා ගාව තියෙනවා. ඒ තමයි අත්දැකීම. අද මම කියලා දෙන්න යන්නේ අන්න ඒ අත්දැකීම පාවිච්චි කරලා ගිය පාර කරපු වැරදි හොයාගෙන කොහොමද මේ ගේම ගහන්න කියලා. දැන් ඔයා කරන්න ඕන පළවෙනිම දේ තමයි අඬන එක නවත්තලා ඔයාගේ විෂයන් වල ලකුණු ටික දිහා හරියටම බලන එක. එකින් එක විෂය අරගෙන තමන්ගෙන් අහන්න මට මේකේ ලකුණු අඩු වුණේ ඇයි? මොකද්ද මට උනේ කියලා. ඔයාගේ අඩු වුණ MCQ එක බලන්න. ඔයාට අඩු වුණ MCQද එහෙම නැත්නම් ඔයාට දැනුම නැතිකමකටද මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ගොඩක් වෙලාවට ටයිම් මැනේජ්මන්ට් නැතිකමට පැය දෙකෙන් ප්‍රශ්න 50ක් ගහන්න ඔයාට හරියට ප්‍රැක්ටිස් කරලා නැතිකමට නැත්තම් ඔයාට සෙකන්ඩ් පේපර් එකේ ලකුණු අඩු වුණාද? එහෙනම් ඒකට හේතුව ඔයා නෝට්ස් කටපාඩම් කළාට ඒකෙන් ප්‍රශ්නයකට ගැලපෙන විදියට උත්තරයක් ගලපලා ලියා ගන්න පුරුදුලා හිටියේ නැද්ද? මේ දේවල් ටික මුලින්ම අඳුනගන්න. ඊළඟ ලොකුම ප්‍රශ්නය තමයි තමන්ගෙන්ම අහගන්න මම ඇත්තටම පාස් පේපර්ස් කළාද? ඔයා අවුරුදු 2.5ක් පුරාම පන්තියේ සර් දෙන ටියුට් ටිකයි නෝට් ටිකයි විතරක් කියවලා ඒවා කටපාඩම් කරලා කෙලින්ම විභාග ශාලාවටද ගියේ? අන්න එතනයි ඔයාගේ ලොකුම වැරද්ද වෙලා තියෙන්නේ. ඒලෙවල් කියන්නේ නිකම්ම දැනුම මනිනවට වඩා ප්‍රශ්නයකට උත්තරයක් ලියන විදිය සහ කාලය කළමනාකරණය මනින විභාගයක්. ඔයා ගෙදර ඉඳන් හරියට වෙලාව තියාගෙන තනියම පාස් පේපර් ලියලා බැලුවේ නැත්තම් සෙකන්ඩ් ෂයි එකේ තර්ඩ් ෂයි එකෙත් ඒ වැරද්ද නම් ආයෙත් කරන්න එපා. තුන්වෙනි දේ තමයි ඔයාගේ පුරුදු. ගිය අවුරුද්දේ ඔයා ෆෝන් එකට ගොඩක් ඇබ්බැහි වෙලාද හිටියේ? පාඩම් කරනවා කියලා පොත දිගෑරගෙන වෙන ලෝකෙකද හිටියේ? එහෙමත් නැත්තම් අමාරු පාඩම් කල් දාපු එකද කළේ? අන්න ඒ දේවල් නඳුරගන්න. අදම කොලයක් අරගෙන ඔයා ගිය පාර කරපු වැරදි ටික ලියන්න. මම MCQ වලට වෙලාව මදි කරගත්තා. මම රචනා ප්‍රශ්න ලියන්න කම්මැලි වුණා. මම අන්තිම මාස දෙකේ විතරයි වැඩ කරේ. මේ කොලේ තියෙන කරුණු ටික තමයි ඔයා මේ සෙකන්ඩ් ෂයි අවුරුද්දේ කඩන්න ඕනේ ඔයාගේම ටාගට්ස් ටික. හරි, දැන් අපි වැරදි ටික හඳුනගත්තා. ඊළඟට මොකද්ද කරන්නේ? ආයෙත් මුලින් ඉඳන් පන්ති ගිහින්
පළවෙනි පාඩමේ ඉඳන් නෝට්ස් ටික කටපාඩම් කරන්න පටන් ගන්නවද? නෑ. මේ මෝඩයට නම් ආයෙත් කරන්න එපා. ඔයාට ෆස්ට් එකේදී ලැබුණු ලොකුම වාසියක් තියෙනවා. ඒ තමයි ඔයාගේ ඔළුවේ දැනටමත් සිලබස් එක ගැන අදහසක් තියෙනවා. ඒ නිසා දැන් ඔයා වැඩ කරන්න පටන් ගන්න ඕනේ නෝට්ස් වලට නෙමෙයි. කෙලින්ම ප්‍රශ්න පත්‍ර වලින්. මේක කියන්නේ රිවර්ස් ඉන්ජිනියරින් කියලා. අද ඉඳන් පාස් පේපර් එකක් හරි මොඩල් පේපර් එකක් හරි ගන්න. ඒකේ තියෙන ප්‍රශ්න කරන්න try කරන්න. ඔයාට බැරි වෙන ප්‍රශ්නයක් ආවම අන්න ඒ වෙලාවට විතරක් ඒ අදාළ පාඩමේ නෝට් එක පෙරලලා බලන්න. එතකොට ඔයාට තේරෙනවා මට මේ පාඩමේ මේ කෑල්ල තමයි අමතක වෙලා තියෙන්නේ කියලා. අන්න ඒ විදියට අඩුපාඩු තියෙන තැන් ටික විතරක් ෆීල් කරගන්න. ඊළඟ රහස තමයි ටයිම් මැනේජ්මන්ට්. දවසට පැය 10ක් එක දිගට පොත් දිහා බලාගෙන හිටියා කියලා ඔළුවට යන්නේ නැහැ. දවස කොටස් වලට කඩා ගන්න. ගොඩක් අයට ගෙලවෙන්නේ එක විෂයකින් ෆිසික්ස්, කෙමිස්ට්‍රි වගේ එකක් අමාරුයි නම් අනිත් විෂයන් දෙකට වඩා දෙගුණ කාලයක් ඒ අමාරු විෂයට වෙන් කරනවා. හැමදාම උදේ නැගිට ගමන් ඔළුව ෆ්‍රෙෂ් වෙලා තියෙන වෙලාවේ ඔයාට අමාරුම විෂයේ ගණන් 10ක් හරි MCQ 20ක් හරි හදන්න. කම්මැලි විෂය කවදාවත් හවසට කල් දාගන්න එපා. අමාරු දේ මුලින් කරලා ඉවර කරන්න. එතකොට දවස පුරාම ඔයාට ලොකු නිදහසක් දැනෙනවා. තව දෙයක්. අද මේ වීඩියෝ එක බලලා ඔයාට මාර ගැම්මක් එයි. අද රැයට නිදි මරාගෙන පාඩම් කරා. හැබැයි සති දෙකක් ඇද්දී ඔය ගැම්ම බහිනවා. ඒක තමයි මනුස්ස ස්වභාවය. අන්න ඒ වෙලාවට තමයි ඔයාගේ ඩිසිප්ලින් කියන දේ පාවිච්චි කරන්න ඕන. මොටිවේෂන් නැති වුණත්, කම්මැලි හිතුණත් මම අද මේ MCQ 50 කරනවාමයි කියලා ඔයාටම දීපු පොරොන්දුව ඉටු කරන්න ඕන. මොකද සෙකන්ඩ් සයි එකේදී ජයග්‍රහණය තීරණය වෙන්නේ ඔයා කොච්චර දක්ෂද කියන එක මත නෙවෙයි. ඔයා හැමදාම එක දිගට කොච්චර වැඩ කරාද කියන එක මත. දැන් අපි කතා කරමු ඔයාගේ හිතට වද දෙන ඔයාව ඇතුලෙන් පුච්චෙන ලොකුම ප්‍රශ්නේ ගැන. මගේ යාළුවෝ ඔක්කොම කැම්පස් යනවා. පාටි දානවා. ට්‍රිප් යනවා. මම විතරක් ආයෙත් මේ කාමරයට වෙලා පොත් එක්ක හැප්පෙනව නේද කියන දුක. ඇත්ත ඒක දරා ගන්න අමාරුයි. හැබැයි මේක හොඳට අහගන්න. අවුරුදු 40ක් 50ක් තිස්සේ ඔයාගේ මුළු ජීවිත කාලයම ගත්තොත් මේක අවුරුද්දක් කියන්නේ මහ ලොකු කාලයක් නෙමෙයි. ඔයාගේ යාළුවෝ ඔයාට වඩා එක අවුරුද්දක් කලින් කැම්පස් ගියා කියලා එයාලා ඔයාට වඩා ජීවිතේ දිනුවා කියන එකෙන් අදහස් වෙන්නේ නැහැ. තරංගය කියන්නේ අනිත් අය එක්ක තරංගය කියන්නේ අනිත් අය එක්ක නෙමෙයි හිටපු ඔයා එක්ක. අනිත් දේ තමයි නෑදෑයෝ. අහල පහල අය අහන ප්‍රශ්න. පුතා මෙදා පාර රිසල්ට් මදි වුණා නේද? දැන් ඉතින් ප්‍රයිවට්ටත් ගෙරමු නේද? ඔය වගේ කතා හෙදි තරහා යනවා. අඬන්න හිතෙනවා. හැබැයි ඔයා ඒ එකකටවත් කටින් උත්තර දෙන්න යන්න එපා. නිහඬ වෙන්න. ඔයාගේ කාමරයට වෙලා ඔයාගේ පාඩම් මේසෙට වෙලා ඔයාගේ වැඩේ කරන්න. ඒ මිනිස්සුන්ට කට උත්තර නැති වෙන්න දෙන්න පුළුවන් හොඳම උත්තරේ තියෙන්නේ ඔයාගේ කටේ නේ. ලබන අවුරුද්දේ ඔයාගේ රිසල්ට් ෂීට් එකේ. ඔයා එදාට ඔයාගේ සෙට් එක මේ මිනිස්සුන්ට කතා කරා. ඒ නිසා මේ දැන් ඉඳන් ඔයා අඬපු කඳුළු ඔක්කොම පිහද ගන්න. ඔයා ෆේල් නැහැ. ඔයා වැටිලා නැහැ. ඔයාට ආයෙත් නැගිටින්න පුළුවන්. පාරණ වැරදි ටික හදාගෙන අලුත් ප්ලෑන් එකකට අදම වැඩේට බහින්න. මේ අවුරුද්ද කැප කරන්න. ලබන අවුරුද්දේ කැම්පස් ගෙහෙට්ටුවෙන් ඇතුළට යන්න වෙන්නේ වෙන කාටවත් නෙමෙයි ඔයාටම. මේ වීඩියෝ එක බලන ඔයාම. ඔයාට පුළුවන්. ඒ විශ්වාසය මට තියෙනවා. ඔයාටත් ඒ විශ්වාසය තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න යන්න. මේ වගේ ඔයාගේ ගමනට අත්ලක් වීඩියෝස් ටිකටම බලන්න එක්සෑම් හබ් අපිව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට්ලයින් ජය වේවා.